अरहतो सम्मा संबुद्धस्स नमो तस्स भगवतो अरहतो सम्मा संबुद्धस्स नमो तस्स भगवतो अरहतो सम्मा संबुद्धस्स। श्रद्धावंत वासनावंतनी अद दिन मेम धर्मदेश दायक धर दायक तीन निकटन इंगुलापति गुलाकम मेनी अंत प्रियानी गुलाकम दीनी अंतिम गुलाम उल हंगे रण सिंह वर्ते पदी पिंगदास महता ये पवले ज्ञाति इवगेम क्रिया शब्दम संधिमे पदी किीते हेमलता सह सीएम तिलकरत्न बंगार महता ये पवल निवांक शिशुकरण बट उपनुपन्न आत्मल चतुरारि सत्य धर्मावबोधेरेवा धर्मावबोधेन ससर्गमन प्रतिकरगन निबंध खिन्नति मे किनम उपकारवेवाय हदवतिं मयि प्रार्थना करसिति। मे किं पुरन वर्षान समय मास देखा संपूर्ण वेला ये तुम्हेनी मास है तीवर मास है आसन्न मुलुमा पृथ्वी तलेन मनुष्य जीवित लबा उपन स्त्री पुरुष दिपाशेत संसारे तमंत कविगन लबेन वटिनाम किंगम अख्यतियत अतमहा कुसले पलवेनि कुसले अख्यत जीवमान लोचुरा बुद्रजानन भांसे अगे करकु पिंकम समय महा कठिन तीव्र पूजा पिंकम कठिनाशंस नभागन उपनुपन सैम आत्मकन सुगति संख्या से सफल बन असल पुराम आनिशंस लभन पिंकम कठिन महा चीवर पूजा ये भव लोसुरा बुद्रजानन महंसी वेदयन काली तथागत महंसी के शासन वेदयतु नागित महाराजन महंसी देश नाकुत अग्नि तीवर पूजा क्रीम आन संशेत लघुन सप विपाके तमय उपन उपन सैम आत्म भावे तम सप्त राज संपत्ति के लबान्य निवन दक्षिण से ये ही दीक्षु भावेन कविद्युत संपदा लबा रहस्य सप विपाक लभन पिंकम खतियताई कठिन चीवर पूजा वे आदि संस पाले नागित महाराजन महर्ष वरण नाकली तेरवा समागम श्रीनिवास भगवान दीक्षु महंसेला दीक्षुनी महंसेला इन पोएदावसे वस पवार ने कर महापवार ने पवार ने कर श्रीनिवास भगवान सुकेशल शिक्षा कामी भिक्षु भिक्षुनी महंसेला चीवर मासे हटे हनुन मासे अपुरा लोके हम कटगम उपसंपदा भिक्षु महंसे नमक भिक्षुनी महंसे नमक तीन ये कठिन चीवर पूजा लबन सुध सुई बस नौकन शिला रक्षा करको स्वामी महंसे लाठ कठिन चीवर पूजा वे आनी संस विशाल वसें नबीन बाब त्रिपिटक धर्म संधान दे कठिन सांस देश नावल संधान दे वासनावंत पीन सुने अगत ये पीने से सदह से दायक माऊ किया कीप दिन एक नम ये धर्म देश नावे दायक अच्छे धर्म बला पुरुत्वेन्ने तम पौल मी पर्वशील सुजीवत्न वैडिट करुण धर्वांशूपत आशीर्वाद करवांगे अध्यापन कटिव आदिशी अल्लत्म
सर्वप्रकारेण सार्थकत्वे प्रकटगन मुनु तुम लोकेतमने धर्मदेशनारे हानि संशयं सीलु सत्योम निदुःखेत्वा निरोगित्वा सुपत्तित्वा किं प्रार्थना विनोई अदने उतुम धर्मदेशनारे दायकत्वे लभमिन मी सदहति पिरिस प्रार्थना कर वसान काले अस्निसाम अभी मे तुम मासे पुराम धर्म दान पिरिस तोरा जाते अपे तथागत्यानन वहंसे स्वयं केम देशना कुत वदाल विसितुरु धर्म देशना किहिपिया अगत अपि मात्र का कर जाने इंद्रजानन वहंसे गे समये बाग्य केन स्वामी वहंसे आरमन करगन देशना कर प्रजाल हुतुम्मु धर्म देशना ये देशना संधान में ने धम्म पदे पकिन्नक वर्गे हतरवेनि गाथाव हैतियत संधान वंदन ये संच सुसमारद्धा मिच्छं काय गता सति अकिच्छन्तेन सेवेन्ति किच्चे सातच्चकारिनम् सतानं संपजानानं अत्तं गच्छन्ति आसव किल्लतुनि मे उतुम्मो गाता रत्नय अपे तथागतानन वहंसे देशनाकट वदाले बाध्यनुवर जातियानं माहंगी सुंदर वनांतरेक उद्रजानन महंस वेले इन समय सिदु सिद्वी मत मुल करेगे सामान्य उद्रजानन महंस की सिद्धि का समय इलागले बिन हम विलाव कम काय का सुएं मांस का सुएं समापत्ति सुएं से समरजिला समवात सुवीनी देख එනිසාම කලින් කලට මේ බද්ධිය නුවර ජාතියානම් සුන්දර වනාන්තරයේ බුදුරජාණන් වහන්සේ කලින් කලට වදිනවා මේ තරම්ම හැමෙනෙම හරන්නේ සේනාසනෙ. ඉතින් මේ බද්ධිය නුවරින්ම පැවිදි වෙච්ච බොහෝ සංඝයා පත්පිළිවෙත්වල යෙදෙනවා මේ හරන්නේ සේනාසනෙ. මේ බද්ධිය නුවර වැසියෝ ඉතාම ශ්‍රද්ධාවන්තයි. गौरवनीय महासंज्ञा वहन से भिक्षु भिक्षु ने उपासक उपासिकावाई श्रद्धावंत दायक महासंज्ञा वहन से तपोपस्थान करनु पर भावना करनु महासंगरत्न आरक्षा करनु मौपी स्थान शीलोम तपोपस्थान महासंज्ञा वहन से सिद्ध करनु නමුත් මහා සංඝයාවහන්සේට කොච්චර සිව්පසයෙන් අපෝපස්ථාන කළාද ඒ සිව්පසයෙන් යැපෙන මේ ආරණ්‍ය සේනාසනේ හිටපු ස්වාමීන් වහන්සේලා පිළිවෙත් රකින්න වැඩි කැමැත්තක් නැහැ සිල් ආරක්ෂා කරන් සිල් ගුණධම් කෙරීමේ නම් සිත කැමැති නැහැ ඒ ඕනම දෙයකට හිතේ පෞකාරකම තියෙන්නේ ඇතේනෝ සැබෑ සීල් ගුණ ධර්ම ආරක්ෂා කරන් එනි කැමැත්තක් නැ මේ භික්ෂුන් වහන්සේ ඒ නිසා සීල් පිරීමේ සිත කැමැති වෙන්නේ භාවනා වැඩි මතපසු කරන නිසරු හැසිරීම සැලසුම් පැලසුම් සැලසුම් දවස වැඩි කෙටියෙන් කියනවා නම් සිල් වත්කමට වඩා දුසිල් භාවයේ කැමැති කියලාන්නේ දුක සංඝයා වහන්සේ. මේ බද්ධිය නුවර ඉන්න පැවිදි වෙච්ච ස්වාමීන් වහන්සේ නමක් වැඩි හිට නමින් බද්ධිය. ඉතින් මේ බද්ධිය ස්වාමීන් වහන්සේ ගැටවර වයස දෙන්නේ හරි කැමැති තමන්ගේ සිරුර සරසන්. එතුන් දෙයට වයි වර්ණ සිරුර පෙරවන හොඳට දාන ටික වළඳන පෞද්ගලික තියෙන පහසුකම් සියල්ලම ලබනවා. සියල්ලම ලැබලා
මේ බද්ධ ස්වාමීන් වහන්සේ සිල් දකින්නට වඩා හිත රකින්නට වඩා ඇඟ දකින්න බොහෝම කැමති. සිල් පිරීම, බත පිළිවෙත රැඳීම, භාවනා වැඩීම, මේ පුණ්‍ය කර්ම තුනම කරාම හිතේ කැමැත්තක් නැහැ. කිමකට කරන්නේ? මෙවන් දුස්සීල වූ ජීවිතයක් ගත කරන මේ බද්ධ ස්වාමීන් වහන්සේ ප්‍රසිද්ධියේම සෙනගට පේන සුවඳ ගිලවුන් පාවිච්චි කරනවා. නිශ්චිතාරිදේ නොගැලපෙන බොහෝ බරු බාහිරාදී පාවිච්චි කරනවා. සෑදවල් සිස්සේ ගමන් වැඩි. කොයි වෙලාවේ බැලුවත් මන භාවනාවක් නැහැ. ආධ්‍යාත්මික ගුණයකට වැඩි කැමැත්තක් නැහැ. ඉතින් මේ බද්ධ ස්වාමීන් වහන්සේ මේ නමනා හැසිරීම ශරීරය සැරසීම සමන්තෝන දේ කරගෙන ඔහි කාල බීල විනෝදෙන් ඉන්නවා. ඒ වගේම සමහර කෙනෙක් සිරුර සැරසීමද උපමත්තම් කිරීමද කරනකොට සමහර භික්ෂුන් වහන්සේලා පාසිවුර උපමත්තම් කිරීම බුදුරජාණන් වහන්සේ මනරම් වූයේ ජාතියා අරණ්‍ය සේනාසනේත වැදලා දවසක් මේ බද්ධිය ස්වාමීන් වහන්සේගේ විසරු හැසිරීම් ශරීරයේ සැරසීම් ඉස් පැවතුම් දැකලා මේ දැකපු සියලු දෙනා මේ බද්ධිය ස්වාමීන් වහන්සේට යොස් කියන්න ගත්තා අවවාදන් සාධනා කරන්න ගත්තා. මේක දැකපු බුදුරජාණන් වහන්සේ බද්ධිය ස්වාමීන් වහන්සේ කුටියට ගෙනල්ලා මේ ස්වාමීන් වහන්සේට අවවාදන් සාධනා කරලා සංවරේ පිහිටන හැටියට අවවාදයක් කළා. ඉතින් මේ නොමනා හැසිරීම අසංවර හැසිරීම දැකලා භික්ෂුන් වහන්සේ සුමගට යොමු කළා කියන ආරංචියත් එක්ක මේ නොමනා හැසිරීම ඇති පැවිද්දකේවා ගිහියකේවා ආධ්‍යාත්මික බලයෙන් සුමගට හරව ගන්න පුළුවන් යහපත යහපත හැටියට කියලා දෙන්න පුළුවන්. ඉතින් මේ යහපත් චර්යා ධර්ම ගිහියෙක්ුණත් පැවිද්දෙක්ුණත් ඉගෙන ගන්න තුරින් මේවා අධ්‍යයනය කරන්න බෑනේ. පුළුවන් තරම් බණ අහන්නු. ඉඳ තිබෙන හැම වෙලාවකම බුදුබණ ටිකක් අහලා ධර්මානුකූල ජීවිතයක් ගත කරගන්න නම් ධර්මානුධර්ම පිළිවෙත් කළා අපි සිත පුරුදු කරන්න ඕනේ. මේවට වැඩි කැමැත්තක් නැති සඳසරසීම් කරන, ඇඟ හැදීම කරන, හිත හදන්න බැරි වෙන බද්ධ ස්වාමීන් වහන්සේගේ මේ නොමනා හැසිරීම දැකලා බුදුරජාණන් වහන්සේ මේ බද්ධ ස්වාමීන් වහන්සේ පිළිබඳව උන්වහන්සේගේ සිත තුළ පවතින ධර්ම ස්වභාවය මැනවින් පහදලා දීලා අසංවර පුද්ගලයෙක් සංවර කරගන්නේ කොහොමද? සංවර පුද්ගලයෙක් තව තවත් සංවර කරගන්නේ කොහොමද කියලා එදා බුදුරජාණන් වහන්සේ ලස්සන ධර්ම දේශනාවක් කළා. ඒ බද්ධ ස්වාමීන් වහන්සේ අරමුණු කරගෙන දේශනා කරන මේ ගාථාවේ ඉතාම සුන්දර ගාථාවකින් මේ අපි ළඟ තියෙන අඩුපාඩු තුන උන්වහන්සේ විග්‍රහ කරනවා. මොකද යම් හි කිච්ඡං අදපරිදං අකිච්ඡං පන කෛරාති කුන්තලානං අමත්තානං ඒසං වඩ්ඩන්ති ආසම. මේ ප්‍රථම ගාථා රත්නයේ පදාරූපය කියලා ගත්තාම යම් හි කිච්ඡං අදපරිදං තං අපවිදං, ඒ කියන්නේ තන් අපවිදං අකිච්ඡං පන කෛරති උන්නලානං පමත්තානං තේසං ආසනං වඩ්ඩති. කලේසු දේවල් හැරදම නොකලේසු දේවල් කරන දැඩි මානයකින් උඩහු කමකින් යුක්ත සෑම පුද්ගලයකින්ම ස්ත්‍රියක් වේවා පුරුෂයෙක් අනිවාර්යයෙන්ම මේ ප්‍රමාදය නිසා කෙලෙස් වැඩෙනවා කියලා බුදුහාමුදුරුවෝ එදා මහා කරුණාවෙන් මහා මෛත්‍රියෙන් අපටම දේශනා කරා. ඉතින් කියනවා මොකක්ද දන්නවද? කළ යුතු දේවල් නොකර නොකළ යුතු දේවල් කරන පුද්ගලයන් දැඩි මානයක් ඔහුට ඉබේම ඇති වෙනවා. අහංකාරකම, උද්දච්චකම. උද්දච්චකම නිසා, අහංකාරකම නිසා, මානය නිසා පමාවට පත් වෙනවා. මේ පමාවට පත් වෙන පුද්ගලයාට කෙලෙසිත් වැඩි වෙනවා. ඒ නිසා පින්නතුනේ මේ අපේ කෙලෙස් වැඩෙන්න හේතු මොනෝකයි?
මනුෂ්‍යයෙකුට පළමුවෙන්ම පුළුවන් වෙන්න ඕන කල යුතු නොකල යුතු දේ තේරුම් ගන්න. යායතුමඟ නොයායතුමඟ තේරුම් ගන්න වටහා ගන්න. ජීවිතේට එකරගත් එකතු කරගත් දේවල් ජීවිතෙන් හලෙ යුතු දේවල් තේරුම් ගන්න. එතකොට මෙන්න මේ සිත් සම්පන්න මනුෂ්‍යයෙකුට හිතක් තියෙන නිසා ඉතිිනේ ශක්තිය හරි ප්‍රබලයි. අපි අපි ගැන හිතුවොත් එහෙම අපිට හොඳටම වැටහෙනවා. මම මේ කරන දේ හරිද වැරදිද? ඒ වගේම මගේ ජීවිතේ මම යා යුතු මඟද යන්නේ නොයා යුතු මඟද යන්නේ? මම අසුරු කළ යුත්තද අසුරු කරන්නේ අසුරු නොකළ යුත්තද අසුරු කරන්නේ? ඕනෑම මනුෂ්‍යයෙකුට හිතුවොත් හේතුපු ස්නාත මේ මොහොතේම පැහැදිලි. එහෙනම් ගත්තරන් දෙමව් කියන්නේ අදාපිට කතා කරන්න වටිනා මාතෘකාවක් නිර්මාණය කරගන්න. මොනවද මේ කළ යුතු නොකළ යුතු දේ කියලා සඳහන් වෙන්නේ? යමක් කළ යුතු නම් එය හැර දමන ලද්ද. ඒ කියන්නේ යම් කෙනෙකු විසින් යමක් කළ යුතු නම් ඔහු විසින් මෙලොව යහපත පිණිසද පරලොව සැපත පිණිසද පවත්නා වූ ජීවම නේද නොකට හැර දමන ලද්ද. පරලොව සැපත පිණිස යහපත මිනිස යමක් කළ යුතු නම් ඔහු විසින් එය මේලොව යහපත පිණිසම සැපත පිණිසම ඒ කටයුත්ත කරන්න. නොකළ යුතු දේ කියන්නේ මොනවද? මෙලොව ගැරහුමට සහ අයසටද පරලොවට දුකටද හේතු වෙන දේවල්. ඔබට තේරෙනවනේ ඒ නොකළ යුතු දේවල් කියන්නේ විශේෂයෙන් ගැරහීමට ලක් වෙනවා තමයි. ඕනෑම වරදක් ඕනෑම අකටයුත්තක් වැඩි කාලයක් වහගෙන කරන්න බෑ. කවදාහරි ඒක එළියෙනවා. උතනක හරියන්නේ මා මේක සඳහන් කළේ පින්වත්නි ඔබ ඇසුරු කරන ඔබේ හිත දෙස බලන ඔබ මේ ඇසුරු කරන පුද්ගලයා තමන්ගේ ඇසුරේ පිළිබඳව බොහොම කල්පනාවෙන් බෝධිසයෙන් බලාගෙන ඉන්නකොට අපට හොඳටම පැහැදිලි වෙනවා අපි කළ යුතු දේවල් කොච්චර මඟ හරිනවද හැබැයි ඈත් වෙනවද උනාද නොකළ යුතු දේවල් වලට අපි බොහොම කැමති හැංගියන් කරන්න කැමති වෙන කොට යුතු දේවල් වහගෙන කටයුතු කරන සමහර සංසිනාවන්ත කින්නසුනි නිවන්ම ගැන ධම්ම ගැන ශ්‍රද්ධාව තියෙන ප්‍රඥාව තියෙන අයට අවදාකත් හිමෙන්න ඒගොල්ල කළ යුතු දේවල් විවරදිය තෝරගන්න පුංචි කාලෙන්ද මා මේ පහුගිය බ්‍රහස්පතින්දා රාත්‍රියේ කලපලුවාවේ නිවසේක ධර්ම දේශනාවක් ගියා පින්වත් මෑණියන්ගේ ගරු සිදෙනකුගේ පියතුමා අභාවයේ පත් වෙනවා. පියතුමා හොඳ දක්ෂ කාර්මික ශිල්පී. පියතුමා මැරෙනකොට වයස අවුරුදු 76ක්. දකුණු පළාතෙන් ආපු මේ පියතුමා කොළඹට ඇවිල්ලා පින්නේටි අම්ම කෙනෙක් තෝරගෙන පිරිඳක් තෝරගෙන පුතු දෙදෙනයි කදීනෙකේ හදල මා අභාවයට පත් වෙනකොට මේ රත්නම් දෙමෝපියන්ට පුළුවන් වුණා තමන්ගේ දරුවෝ සිය ගානක් දී සපවත් ඉන්වත් ජීවිතේ මේ බඳ අවබෝධය ලැබලදී ඉතින් දෙමෝපියෝ දෙන්න බොහොම හොඳින් දරුවෝ හැදුවා දරුවන්ට හොඳට ඉගැන්නුවා දරුව ලොකු මහත් කළා අද ලංකාවේ ඉතාමත් දක්ෂ ආර්ථික ශක්තියක් තියෙන හොඳ මානසික ශක්තියක් තියෙන තරුණ දරුවෝ තුන්දෙනෙක් ඉතාමත් සුබමින් හදාගෙන පියතුමා මැරුණට පියතුමාගේ ගුණ කියමින් තම මෞතිමියත් එක්ක දරුවෝ තුන්දෙනා ඉතාම හොඳින් තම පියතුමාට පුණ්‍යානුමෝදනා පින්කමක් කළා ධර්ම දාන මේ පින්කමක් සිදු කරලා පියතුමාට පින් අනුමෝදන් කරන වෙලාවේදී මා බලා හිටියා ඉතාම ගෞරවයෙන් මේ පින්කම සංවිධානය කරලා ඒ පින් කටයුත්ත තම මෑණියන් සුවපත් කරන්න තම පියතුමාට පුණ්‍ය අනුමෝදනා පිණිස ඒ දෙමව්පියන්ගේ දරුවෝ ඉතාම හොඳින් ඒ පුණ්‍ය අනුමෝදනා පින්කම සිද්ධ කරා ඉන්නතුනි
අම්මා කෙනෙකුට වාසනාවක් ලැබෙනවා නම් තාත්තා කෙනෙකුට වාසනාවක් ලැබෙනවා නම් තමන් නියගිය කල තම දරුවන් ඒ මව්පියන් වෙනුවෙන් පින්කම් කරන ධර්මයේ නිරතක හදා ගන්න. ඒ ටික ඇති කල යුතු දේවල් ඇති බැලුවහම අම්මා තාත්තා ඉන්නකම් මව්පියන්ට සලකන සහෝදර සහෝදරියන් සමග සමගියෙන් කටයුතු කරන පවුලේ ඕනෑකම් ගැන හොයලා බලලා අලුපාඩුවක් නැත්නම් ඒ සහෝදර සහෝදරියන්ගේ වයසුකම් වර්ධිනු විශ්තු කළා. දිමව්පියන් අවසාන මොහොත දක්වා සුවපත් පවත්වාගෙන දිමව්පියන් යුතුකම හරියට කරනවා නම් ඒ ඇති වෙන දේවල් වලට වඩා එක බඩ වෙන කඩාගෙන උත්සන් සහෝදර සහෝදරියන්ට යුතුකම් කරනවා නම් කොච්චර තියනද පන්සල් හදන එක පැත්තක තියලා චෛත්‍ය හදන එක පැත්තක තියලා එපා කියන එක නෙමෙයි අඩුම තරමේ Tamange හිත හදා ගන්න පුළුවන් වදපු මව්පියන්ටවත් පුණ්‍යානුමෝදනා කරන තරම් ඉන්නේ පුතේ ඉන්නේ දුවේ ලැබෙනවා ඉතින් මේ දෙමව්පිය මෑණියන් පුදුම විදිය සතුටුන මේ අපේ හාමුදුරුවනේ ළමයි අපිට මේ ලස්සන ගයක් හදලා දීලා මහත්යදයි මතයි සැනසෙන්නේ බණ භාවනා කරගන්න මේ කෝටි ගානක් පියදම් කරලා අපි දෙන්නට වෙනම ගයක් හදලා අපේ දරුවෝ අපිව මෙහෙම නිදහසේ ඉන්න සැලස්වා හාමුදුරුවනේ අපි දරුවෝ ගැන බොහොම ආදම්බර වෙනවා අද කාලේ හිටියද මගේ දරුවෝ තුන්දෙනා රත්තරන් දරුවෝ තුන්දෙනෙක් කියලා අම්මගෙන් ආශිර්වාද ලබන්න තාත්තගෙන් ආශිර්වාද ලබන්න මේ දරුවන්ට වාසනාවක් ලැබෙනවා. ඒ විතරක් නෙවෙයි ධර්ම දේශනාවට මේ වෙලාව මම දැක්කා විශාල පිරිසක් මේ ගෙදර නිවහනට බලහම නැරිලා ඉතියි. මේ දරුවෝ තුන්දෙනා දෙමව්පිය වගේ හොඳට පින ගහම් කරන් බොරු නොකරන් සුගතිය දුගතිය තේරුම් ගත්ත දුගතියට නොවැටි සුගතියම හිතාදා ගන්න පුළුවන් පින්නේත් දරු මිනිස්සු. ඉතින් මේක මතක් කළේ මේ ගාථා ධර්මයේ ඉතාම ලස්සන අදහසක් අපිට මෙතෙක් බණට ඇහුණු නැති දෙයක් මේක සඳහන් වෙනවා. මෙලොව ගැලවීමට සහ අයසටද පරලොව දුකටද හේතු වෙනද කරන්න හොඳ නැහැ. ගැරමුට මිනිස්සු දිහා බලලා අපිට ගරහනවා. ඔයිට මොනතරම් මුදල් තිබුණත් උගත්කම් තිබුණත් වැඩක් නැහැ. ගමේ පලාසේ මිනිස්සු අතර අපිට බින්දා අපහාස කරමින් දෝෂාරෝපණය කරමින් අන් අයගේ ගැරහුමට ලක් වෙනවා නම් ආයෙත් කියන්නේ මොකක්ද දන්නවද? යුතුකම් වගකීම් ඉෂ්ටතරේ නැති පුද්ගලෝ උපනුපන් හැම ආත්මයකම උපදිනවා. සමහරවිට මන්ද බුද්ධි කියලා උපදිනවා. ඕම සංසාර විදියට මොන සම්පත් ලැබුණත් පින්කම් ගන්න කැමති නෑ. මොකිනවා කෙටියෙන් කියනවනම් කණ්ඩ තියෙනවා කණ්ඩ පින නෑ. අඳින්න තියෙනවා අඳින්න පින නෑ. උපභෝග පරිභෝග සම්පත් ලැබෙන තැන ඒවා පාවිච්චි කරන තරම් හිත ඉර දෙන්නේ හැමදාම තෘෂ්ණාවෙන් ආශාවෙන් පරිභෝග කරනවාට වඩා රැස් කරන රැස් කරන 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 අන්තිමට රැස් කරපු දේවා හස්තව ගන්න බැරුව සාල යන බැරුව මහා සංයෝජනේ අප්‍රමාණ දුකින් සති ගන්න මාස ගන්න අවුරුදු ගන්න ඒ හිස්සති නිපදිච්ච අපි හිස්සතින් මැරෙන අපි ඒක අවබෝධ කරගන්න බැරි නිසා තෘෂ්ණාවෙන් ආසාවෙන් බොහෝ දේවල් රැස් කළා දාල යන්න බැරුව මරණ මංචකේදී බොහෝම දුගතියට පත් වෙනවා. ඒ දුකට පත් වෙන වෙලාවට තමන්ගේ දරුවෝ තමන්ගේ සහෝදර සහෝදරියෝ තමන්ගේ ඥාතීන් තමන්ගේ දූපතෝ කවුරුවත් නැහැ. අසවනේ. ඉතින් බද්දිය ස්වාමීන් වහන්සේ අර ඉන්නේ ආරාමයේ සේනාසනයේක ඒ බුදුරජාණන් වහන්සේ තථාගතයන් වහන්සේගෙන් කරිද්ද ලබාගෙන අරණ්‍ය තේනාසනයකට ගිහිල්ලා ඒ දිනෙදී උදේ දවල් දාන හොඳට වළඳලා වැඩි වේලාවක් දවසේ ඉඳලාගෙන වත්පිළිවෙත් නොකර සමහරව ඔබ දැකලා ඇති බොහෝ ජීවිතවල අනන්ත අප්‍රමාණ දුකින්
මේ බද්දී ස්වාමීන් වහන්සේත් එහෙමයි ඇඟ සරසනවා පාද කරනවා හස්තන කරනවා සුන්ද විලවුන් ගල්නවා හැම වෙලාවෙම ඔහුගේ දිරා යන ශරීරය උපමත්තම් කරනවා හිත හදන්න උනන්දුවක් නෑ ඉතින් ඊයේ කුණත් පැවිද්දේ කුණත් තමන්ගේ හිතට අනුවනේ හිතන්නේ හිතට අනුව තමයි කතා කරන්නේ හිතට අනුව තමයි ක්‍රියා කරන්නේ ඉතින් සමහරුන්ට හිතක් තිබුණොත් හිතන්න නැද්ද කොහෙද කියලා හිතන සමහර ළමයි ගියා බැලුවාම අම්මා තාත්තා කොච්චර දුක් විඳලා දරුවන්ට උදව් උපකාර කරන හැටිවත් දරුවන්ට වාසනාවක් නැද්ද දන්නේ ඒ වගේ කින්නේදී අම්මා කෙනෙක්ගේ කින්නේදී තාත්තා කෙනෙක්ගේ උදව් උපකාර ලබාගෙන සමාජ ජීවිතේ ආලෝකමත් කරන්න දිනකොත් කියන්නේ පායි සමාජුනේ එහෙම කිනම් නැති බව පේනවා ඒ හාස් කරුවට බොහෝ සෙනඟ පිරෙන තැන්වලට එකතු වෙලා බැලුවාම ජීවිතෙන් කටි කටිනු දේවල් नलव जीवित दुर्लभ मनुष्यात्मी समहार दुर्लभ लघु मनुष्यात्मी निशि प्रयोजन का एक बुधवार देशना करें मैं भाग्य स्वामी मानते थे मनोवाद खाते सुए दे खता है लेना बंद तो हैरत वाला गिरिय केवा भिक्षु केवा निरान करें मत वात पिली वेत वाला ये तो हसुर वान लो सील गुण राम आरक्षा करा भावना और शिकार करी उत्साह योदान लो ये सियाल लक्ष्म हैरत आन हो देने मनुष्य गति ओबलांग मानांग अभी तो ससर गमन तेरूंगा अभी ඊළඟ භවයක් ගැන හිතනවට වඩා වැඩිපුර ඉතින් මේ භවය ගැන ආශාදී ගැන දෘතිංගස් කෙනෙක් නම් හැම වෙලාවකම එන්නේ මේ නව වැදෑරුම් මානේ තේරුම් ගන්නවා මාන බුද්ධචකම සයස්ස සයෝ හමස්මි එක දෙක තමයි සයස්ස සදිසෝ හමස්මි හලවෙනෙක් මම ශ්‍රේෂ්ඨය ශ්‍රේෂ්ඨෙමි එවැනික ශ්‍රේෂ්ඨය සමාන වෙමි नवमी समय
හීනස්ස හීනෝමස්ති හීනයක හීනයි මේ නවාකාර මානේ යන හිතන කොට සමහර අහංකාර ස්ත්‍රී පුරුෂ දෙපක්ෂෙම ඉන්න කතා කළොත් මම ශ්‍රේෂ්ඨයෙක් ශ්‍රේෂ්ඨයෙක් මම ශ්‍රේෂ්ඨයෙක් ඉන්න මෙයාට වඩා ශ්‍රේෂ්ඨයි යෝගෙන් ශ්‍රේෂ්ඨයෙක් ඉන්න ඒ ශ්‍රේෂ්ඨයට මම සමානයි යෝගෙන් ශ්‍රේෂ්ඨයෙක් ඉන්නේ නැහැ සමානයක් ශ්‍රේෂ්ඨ වෙන්නේ සමානයක් සමාන වෙන්නේ සමානයට ඊල වෙන්නේ ඊනයට ශ්‍රේෂ්ඨ වෙන්නේ ඊනයට සමාන වෙන්නේ ඊනයට ඊල වෙන්නේ नव मान गति लक्षण अपिलांग හරිදී හරියට තේරුම් ගන්න. පෙරදි දෙමයි හරියට තේරෙන්නේ. සිංහේසා වරස වරද හැකියට හරිදී හරියට තේරුම් ගන්න මොනක් තියෙනවා. සබිනස්සේ වෙන්නේ නව අරහදී නව ගුණයන්ගේ යුක්ත වූ ඒ මානේ ගුණය තේරුම් ගන්නවා කියන්නේ මානයත් අපි තේරුම් ගන්නවා. ඊළඟ තමයි තියෙනසුනි අපිරංග තියෙන තවත් දුර්වලකම මේ ආසව ධර්මියෝ හතරක් තියෙනවා කාම ආසව භව ආසව දික්ඛ ආසව අවිද්‍ය ආසව මේ ආසව ධර්මයන් අපි තේරුම් ගන්න ඕනේ කාම ආසව කියලා කියන්නේ මේ ඇහැතර නාසාගේ ඉඳුරන් සිනවීමට पंच काम वस्तु रूप शब्द गंध रस स्पर्श पंच काम गुण अंगे युद्ध අසින්දුරන් කියනවන සමාසෝ හේදුරීට කලම් යාන වහනාදී මේ සමන් රස්තර බොහෝ දේවල් රාසාව ඇති කර ගන්න පුද්ගලයා සසහරින් බැරුව නිරය සුඛය මේ හැමදියක්ම සැපයි සැපයි කියලා අල්ලගන්න නිරයෙන් ගැලවෙන්න උත්සාහ කරන්න දුකෙන් නිදහසෙන්න උත්සාහ කරන්න लौकिक आशावन तुम हित पवत्ता बहुत आशावन अविद्यासुखान किसी भी मोह वैदी मुन में कामासो भवासो दिव्यासो अविद्यासो इंद्रजानन महंस श्री मुखी देशनापटा वटिना අපි ඉගෙන ගත යුතු යන්දන ගත යුතු අපිට දුක උපදවන දුකේ නිතර ගැළවෙන මහා අපසල නැති ඉවෙන් අයින් මේ නවදරු මානයත් සහරිය යුතු දේවල් අසහරියමත් සූත්‍ර බුදුරජාණන් වහන්සේ මේ තථාගතයන් වහන්සේ කාම ලක්ෂණයට මේ පැහැදිලි කරන්නේ කෙලෙස් කියනවා අපි හදනවන්නේ මේ ළඟ හැදිලා කියන දේවල් पंच काम वस्तु दुर्वल वैडी कर प्रश्न ऐसी
ගැටෙන තැන් වල ගැටෙනවා කිපෙන තැන් වල කිපෙනවා බොහෝ සෙයින් දුක් විඳිනවා සීසා පින්නතුනි සුලෝකාගර බුදුරජාණන් වහන්සේ මනුෂ්‍යයන්ට ධර්ම දේශනා කළේ වැරදෙන තැන නිවැරදි කරගන්න නොමගට යන තැන සුමගට සිත යොමු කරගන්න අවිද්‍යාව මෙහිලා ඉන්න ඇත්ත විද්‍යාව මස්කරන මේ ධර්මානුධර්ම පිළිවෙත්වල රකින්න අපිට මේ ලැබුණ මනුෂ්‍යාත්මයේදී දැනුණා දිහිලා ඉපදුණා පැවිදිලා හිටියත් මරණයෙන් පස්සේ දුගතියකට යනවාමයි කියන එක මේ බද්ධ ස්වාමීන් වහන්සේගේ කතන්දරය අරමුණු කරගෙන ප්‍රධාන කරගෙන බුදුහාමුදුරුවෝ දේශනා කරන ඒ සංච සුසමාරද්ධ නිච්ඡං කාය ගත සති ඒ සංච කාය ගත සති නිච්ඡං සුසමාරද්ධ කිච්චේ සත්‍යකාරිනෝ ඒ අකිච්ඡන්න තේවන්ති කථානම් සම්පජානං ආසවං භක්තං ගච්ඡන් කායගති කියලා කියන්නේ සිරුරේ අසුබ ලක්ෂණ අනුව සිහියලවා කරන භාවනා සුදුසර් මේ සිරුර ගැන ගත්තනම දෙතිස් කුණපවලින් සැදුම්ලත් නව දොරටුවකින් නිතරම අපිරිසිදු වැහෙන පිළිකුල් කටයුතු සියලු ශරීරයේ අනිත්‍ය දුක්ඛනාත්මකෙන් ත්‍රිලක්ෂණයක යටත් වෙලා තමයි තියෙන්නේ අද ඉතාම ලස්සනයි කියන දේ හිතෙන්ද හිතනකොට ඉතාම ලස්සනයි ඉතාමත් මිහිරි කියලා හිතාගෙන දේවල් තමයි තියෙන්නේ මිහිරි වෙන්න පුළුවන් समहार आय से बोलता कथे तो ये लबरा नहीं किसी में खल को नहीं आती तमन मेरे ने तो मानो सीख पड़ी ये तो काम वगे थी बिंदु अपर गड़ करानी मनुष्य अंतर सदे लोग मनावा फिर मैं आती भी मासूम का एक ऐसा लोमा नगा दंता कचो मांसा नहर वाक्य अच्छी වක්කන් හදයන් යතනම් කිලෝ මකන් කියන මෙන්න මේ දෙතිස් කුණපයන් මෙනෙහි කරමින් ඒක රන්දිදී මුතු මෙලෙක් පයිරෝඩියාදී වටිනා රස්මියන්ගෙන් සැදුනා නොව ඇතිස් මස්ලේ ආදී මේ කුණම කොට කුණප කොටස් වලින් සැදුණු ශරීරයක් කියන එක අපිට තේරුම් ගන්න මොලේ තියෙනවා සතානන් මේ සිහිය අපි දිගින් දිගට ඇති කර ගන්න ඕනේ මේ ජීවිතයේ මේ අනිත්‍ය දුක් අනාත්ම මෙනෙහි කිරීමෙන් නිසා ඇතිවෙන්න යහපතති නෙමෙහි කරන්න සම්පජානුවන් කෙලකේ මනා නුවනි සෙනයක් සෙනයක් පාසා සිත දෙස බලමින් කටයුතු පිරික්ෂා කරමින් නොකටයුතු දේවල් පිරික්ෂා කරමින් නොකටයුතු නොකටයුතු දේවල් වලට මිහිත දැනී ගන්නවා නම් හොඳට සිහිනුවනින්නේදී නොකටයුතු දේවල් කරන්න හොඳ නැහැ. හොඳ නොකටයුතු දේවල් කරන්න කරන්න කෙලෙස් වැඩ. අකුසලයම පෝෂණය වෙන. අද අපේ රටේ ජීවත් වෙන මේ රත්තරන් පුංචි දරුවන්ට හරි වැරද්ද කියලා දෙන්න කෙනෙක් නැහැනේ. ඉස්සර නම් ලංකාවේ පොඩි දරුවන්ට මව්පියන් හරි වැරද්ද කියලා දුන්නේ. ඒ දරුවෝ පුංචි කාලෙම දෙමෝපියන් ඉතිරිම හලා හොඳ නරක තේරුම් අරගෙන නරක බැහැර කරමින් හොඳ පමණන් ජීවිතේ පාවිච්චි කළා කියලා. පොඩි කාලේ වෙනකොටම පොදු කම තේරුම් අරගෙන අවුරුදු 60-70ක් ගියත් අපේ රටේ සමහර ගම්මානවල මෞපියන් තරුණ දරුවන් ලාබාල පුංචි දූපතුන් අවමත් යහපත් ලෙස ජීවත් වන දාන සීල භාවනාදී පින්කම් කරන හරි කැමති සීල සමාධි ප්‍රඥා ගුණ නුවණ දුරු කර ගන්න ඒක හරිම කැමති පින්නතුනි මා මුලින් මතක් කළා වගේ
सुंदर जीवित आरक्षा करौकम मरणीन मतु अभी अनिवार्य भवयन पड़ती जीवित वाले प्रतिपुर मनुष्य गुण आरक्षा कर गुणवंत गुणवंत अनिवार्य तमंतम सम सत्य पीहित कायगत सत्य भावना तब के आत्मधार्य सुरक्षित करवाग नव मान धर्म नवे आरक्षा मानिय दुर्कत आशीर्वाद वासना धर्म दान प्रधान दायक धरने पदी विशेष मैनियन काले उन्दम रखिन अपेक साधिकुशल कुशल अवबोधन धर्मदान धरने नीच वसर हतकट पमन पेर मेघिय चंद्रश्री गुलाम तम पियान परंपरागत विश्रामिक पाठशालाचारिणी दयावती महात्म्य अभाव प्राप्त मास सुनगतवीम निमित्त धर्म देश गुरुमाता ससर गमन वर्ग परंपरा के जी लक्ष्मी अतुल ज्ञाति पीड़ित ये दायक हौल कर
නිවන් උපදු පින්කමක් සිදු කරමින් අපේ මේ ධර්ම දේශනාවේ දායකත්වය දරූ ඉන්නත් පියදාස මහත්මයා සිරිතුමාගේ සුදෝපකාර කරපු සියලු දෙනාට උපනුපන් හැම භවයකම ප්‍රත්‍යාලෝකී ලැබේවායි හදවතින්ම ප්‍රාර්ථනා කරමි. ඒ වගේම පින්වත්නි කුලියාපිටිය හත්ගමුව සම්ලිමා නිවසේ පදිංචි ජීපීසී හේමලතා මෞතුමිය සහ පීඑම් තිලකරත්න බණ්ඩාර මහත්මයා විසින් අද මේ ධර්ම දේශනාවේ දායකත්වය දරන මේගිය ඒ සම්මෙණිකේ නෑනියන්ත ජීපි බණ්ඩප්පුහාමී පියතුමාට පීඑම් කොඩියප්පුහාමී පියතුමාට සහ මියගිය සියලු ඥාතීන්ට පින් දෙමිනීමට සුජීවත්ව සිටින ගේ සීලවතී මෑණියන්ට දිලන්නි සවන්නි ඉනිමිරියන්ට පවුලේ සැමට සෙත්පතමින් නිවන් වූ උදාර පින්කමක් සිද්ධ කරන්නේ කුලියාපිටියේ පග්ගමුව සම්ලිමා නිවසේ පදිංචි ජීපීසී හේමලතා මහත්මිය සහ සීඑම් තිලකරත්න බණ්ඩාර මහත්මයා විසින් දෙවන් පොත ප්‍රාර්ථනා ඇති කරගෙන ඉතාමත්ම වටිනා ධර්ම දානමය පින්කමක් මේ වර්තමාන කාලේ දායක දායිකා එකතු වෙලා නිත්‍යයෙන් නිවන් පිළිබඳ ප්‍රචාරය කිරීම මුළු මහත් ලෝකයේ සියලු දෙනාට ධර්ම අවබෝධය පිණිස හේතු වෙන ලක්ෂ සංඛ්‍යාත ශ්‍රාවක පිරිසක් නිත්‍යයෙන් නිවන් පිළිබඳ සම්බන්ධ වෙලා ඉන්නවා. මේ හැම දෙනාටම ධර්ම දානමය පින්කමක් සිදු කරන සියලු දෙනාට උතුම් පන්නාත්මවල උතුම් වූ කල්යාණ මිත්‍ර ඇසුර ලැබෙන සම්මානීය ආශිර්වාදයෙන් සතර ගමන කිච කර ගන්නට මේ ධර්ම දානමය පින් හේතු වාසනා වේවායි එකිනෙකින් මයි ප්‍රාර්ථනා කර සිටින්. ආකාසත්තා ච බුම්මත්ථා දේවානං මහිද්දිකා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු ශාසනං. ආකාසත්තා බුම්මත්ථා දේවානං මහිද්දිකා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු දේශනං. ආකාසත්තා බුම්මත්ථා දේවානං මහිද්දිකා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු මං පරන්ති.